Travel be something more than traveling. ටිකට් කීයද? ටිකට් එක 900. ගොඩක් ඇතුළේ බලන්න තියනවද? කිලෝමීටර්ස් 10ක් වගේ දෙනවා ඇවිදලා යන්න. ඇවිදලා යන්න. වාහනේ යනවා නම් වාහනට ටිකට් ගන්න. ටිකට් වලට අමතරව 5000ක් එනවා. 7 දිනකට යන්න පුළුවන්. පැයකට දෙන්නේ. ඊට 45 වගේ පාර්කිය සම්පූර්ණයෙන් කව කරන් පුළුවන්. Hi everyone, good morning. ලංකාවට යන ගමනේ අපි අද ඇවිල්ලා ඉන්නේ හම්බන්තොට නගරයේ විශේෂ ස්ථානයකට. මේක තමයි දකුණු ආසියාවේ ලොකුම කුරුළු උයන. ඉතින් දකුණු ආසියාවේ ලොකුම කුරුළු උයන තියෙන්නේ ශ්‍රී ලංකාවේ. ඒක අපිට සතුටක්. ඉතින් අපි ටිකටුත් අරගෙන ආවා. ටිකට් එකක් රුපියල් 900ක් වෙනවා දැන් වෙනකොට. ඉතින් මේකේ කුරුළු විශේෂ විශාල ප්‍රමාණයක් ඉන්නවා. අපි ඇතුළට ගිහිල්ලා ඒගොල්ලන්ගේ නම් ඒගොල්ලෝ විස්තර ඒ දේවල් අපි ඇතුළට ගිහිල්ලා බලමු. එහෙනම් අපි යන් දකුණු ආසියාවේ විශාලතම කුරුළු වෙන බලන්න. මේකේ ටිකට් එකක් දැන් රුපියල් 900ක් වෙනවා. කලින් මීට ගොඩක් අඩුවට තමයි තිබිලා තියෙන්නේ. ඒ වගේම ඕගලන්ට ගන්න පුළුවන් මේ කිලෝමීටර් 2ක ප්‍රමාණයක ඒරියා එකක තියෙනවා කියලා කිව්වේ. ඕගලන්ට ඕනනම් ගන්න පුළුවන් ඒක යන්න ඒක යන්න ඕගලන්ට ඕනනම් ගන්න පුළුවන්. මෙන්න මේ જાතියේ වාහනයක්. මේකෙන් ඕගොල්ලෝව එක්කන් යනවා පැයක ටුවර් එකක්. සාමාන්‍යයෙන් විනාඩි 45ක් විතර යනකොට මේකේ ඔක්කොම ටික බල්ල ඉවර කරගන්න පුළුවන් කියලා තමයි කිව්වේ. ඉතින් අපි යන්නේ පයි. අර වාහනයක් ගත්තොත් රුපියල් 5000ක් ගෙවන්න ඕනේ. ඒකේ 7 දිනකට යන්න පුළුවන්. මේ ඉන්නේ ෆ්ලෙමින්ගෝ කියන ජාතියේ එක් වර්ගයක්. මේගොල්ලෝ ෆ්ලෙමින්ගෝස්ලා වර්ග 6ක් ඉන්නවා. 6න් එක්කෙනෙක් තමයි මේ ෆ්ලෙමින්ගෝ කියන වර්ගයේ මේගොල්ලෝ ලංකාවටත් එනවා. මන්නාරම් පැත්තේ ගියොත් ඕගලන්ට බලා ගන්න පුළුවන් සමහර කාලෙ මේගොල්ලෝ එන්නේ. ඒගොල්ලෝ මේගොල්ලෝ ආහාර වෙන්නේ කූනිස්ස වගේ චූටි නොගැඹුරු මුහුදේ ඉන්න සත්තු, චූටි සත්තු කන්නේ. මේගොල්ලන්ගේ මේ තැඹිලි පාට එන්න හේතුවක් තමයි මේ කූනිස්ස. කූනිස්ස නිසා තමයි මේගොල්ලෝ තැඹිලි පාට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ ඉන්නේ ෆ්ලෙමින්ගෝ වර්ගය. මේගොල්ලෝ ඇමරිකන් ෆ්ලෙමින්ගෝ. මේ ඉන්නේ මොනර විශේෂයක්. මේගොල්ලෝ ඉන්දුනීසියන් කොළ මොනර කියලා තමයි හඳුන්වන්නේ. මේගොල්ලෝ ආහාර විදිහට ඇට ಜಾති ඒ වගේ චූටි සත්තු ඊට පස්සේ උරගයෝ වගේ අය ආහාරයට ගන්නවා. ඉතින් මේගොල්ලන්ගේ පාට ලංකාවේ මොනර වගේ හොඳ වර්ණවත් ලස්සන මොනර විශේෂයක් මේ ඉන්දුනීසියන් කොළ මොනර කියන සතා. මේ මෙතන ඉන්නවා තව විශේෂ සහ හරිම ලස්සන ගිරව් වර්ගයක්. මේගොල්ලොන්ට කියන්නේ පෙස්කිට් ගිරව කියලා. කළු පාට ඔයගලන්ට පේනවද නැත්නම් කළු පාට සාමාන්‍යයෙන් අපේ ගිරවට වැඩිය ටිකක් ලොකු. ඊට පස්සේ බඩ ප්‍රදේශයේ රතු පාට මේ ලස්සන ගිරා විශේෂයක්. මේ මෙන්න මෙතන ඉන්නේ. මෙන්න මෙතන. මේගොල්ලෝ හරිම ලස්සනයි. මේගොල්ලෝ මේ පැපුවා නිව්ගිනියාවේයි ඉන්දුනීසියාවේයි විතරයි ඉන්නේ. මෙහෙ ගෙනල්ලා පැටවු හදලා මෙහෙ හදනවා. ඒ දෙන දුර ඉන්නේ. මේ කූඩුවේ ඉන්නේ හයිසින්ත් කියන මැකෝ වර්ගය. හයිසින්ත් මැකෝ කියලා කියන්නේ. මේගොල්ලොත් ගිරා කුලයට තමයි අයිති වෙන්නේ.
මේ ඉන්නේ ලෝකේ දැනට ඉන්න විශාලතම මැකෝ ගිරව සහ පියාඹන ගිරවුන්ගෙන් විශාලතම පියාඹන ගිරව විදිහට තමයි මේ හයිසින්ත් මැකෝ කියන ගිරා විශේෂය හඳුන්වන්නේ. ඉතින් මේගොල්ලෝ ගොඩක් ලොකුයි. මේගොල්ලෝ සාමාන්‍යයෙන් අවුරුදු 30ත් 50ත් අතර කාලයක් ජීවත් වෙනවා. මේගොල්ලෝ හරි ලස්සන නිල් පාටක් එක්ක හොට ගාව කහ පාටක් ඇහැ වටේත් කහ පාටට තියෙනවා. මේගොල්ලෝ ඇට ಜಾති තමයි ඇට ಜಾති ඒ පළතුරු වගේ දේවල් තමයි ආහාරයට ගන්න. මේගොල්ලන්ගේ හොටේ හැදිලා තියෙනවා හොඳ හයිය පොත්ත තියෙන ඇට ಜಾති කඩලා කන්න පුළුවන් වෙන විදිහට පොත්ත හැදිලා තියෙනවා. මේ හොටේ හැදිලා තියෙනවා. මේ බලන්න එක්කෙනෙක් එනවා ඔන්න. හරිම ලස්සනයි හොටේ ලොකු බලන්න. මේ ඉන්නේ එක්ලිටර්ස් කියන වර්ගයේ ගිරව්. මේගොල්ලෝ සාමාන්‍ය ලංකාවේ ගිරව වගේම තමයි මේ කොළපාට සතා. කොළපාට කියන්නේ කොළපාට සතා තමයි පිරිමි සත්තු. ඒ වගේම රතු පාටින් ඉන්නේ ගෑනු සත්තු. ඒක එහෙම තමයි මේගොල්ලෝගේ වර්ග දෙක අඳුරගන්නේ. මේගොල්ලෝ ඇමරිකාවට ආවේනික ගිරව් විශේෂයක්. මේ කූඩුවේ මැකෝස්ලා ගොඩක් ඉන්නවා. මැකෝස් වර්ග ගොඩක් ඉන්නවා. බ්ලූ ඇන්ඩ් ගෝල්ඩ් මැකෝ, හාලික්වින් මැකෝ, ඊට පස්සේ ස්කාලට් මැකෝ, ඊට පස්සේ ග්‍රීන් වින් මැකෝ කියන වර්ග 4ක ගිරව් මේ කූඩුව ඇතුලේ ඉන්නවා. මේ උඩ ඉන්නවා. මේ ඒගොල්ලන් එක එක පාටින් තමයි අඳුර ගන්න වෙන්නේ. මොකද ඔක්කොම මැකෝ ගිරව්, මැකෝ කියන වර්ගයේ ගිරව්. ඉතින් ඔය මෙතන ඉන්න එක්කෙනා මෙන්න මෙයා ඇවිල්ලා ස්කාලට් මැකෝ. එයාගේ උඩ ඔළුව කහ රතු පාටට පෙඳේ රතු පාටට ඒව මැද කහ පාට සහ නිල් පාට තියෙන ඒ ස්කාලට් මැකෝ. ඉතින් ඔන්න විදිහට ඒගොල්ලන්ගේ වර්ණයෙන් තමයි ඒගොල්ලෝ වෙනස් වෙන්නේ. ඒ වර්ණයෙන් තමයි අපිට ඒගොල්ලෝ අඳුර ගන්න පුළුවන්. සාමාන්‍ය මේ මෙතන ඉන්න විශේෂ ඔක්කොම අවුරුදු 30 ඉඳන් අවුරුදු 70 වගේ වෙනකන් ජීවත් වෙන જાතියේ මැකෝස්ලා තමයි මේ ඉන්නේ. අපි දැන් ඉන්නේ ඕස්ට්‍රේලියා මහද්වීපය ඒගොල්ලෝ නිජ භූමිය කරගත්ත එමු කියන කුරුල්ල ගාව. මේගොල්ලෝ බිත්තර දානවා ටිකක් ලොකු බිත්තර. ඒ බිත්තර නිල් පාටයි. නිල් පාට බිත්තර විශේෂයක් මේ බිත්තරේ මේගොල්ලෝගේ නිල් පාටට තමයි මේගොල්ලෝ දාන්නේ. ශ්‍රී ලංකාව වල. යනවා. මෙයාලා තමයි ඕස්ට්‍රේලියා මහද්වීපයේ ඉන්න ලොකුම කුරුල්ල විශේෂී විදියට සඳහන් වෙන්නේ. පල්තර ආපි කොනේ මේ ඉන්නේ වික්ටෝරියා ක්‍රවුන් පිජන් කියන පරවි විශේෂය. පරවි జాතියක්. ඉතින් වික්ටෝරියා ක්‍රවුන් පිජන්. එයා තමයි මේ ඉන්නේ නිල් පාට අලු පාට හෝ නිල් පාටක් තියෙන පරවි විශේෂයක්. ඉතින් පරවි ඇති කරන ඕගොල්ලෝ දන්නවා පරවි කොච්චර මිලයිද කියලා. සාමාන්‍යයෙන් එක එක පරවි වර්ග ලොකු මිලක් වෙනවා පරවියෝ. ඉතින් ඒකට ආදරය කරන පරවියෝ ඇති කරන අය ඒගොල්ලෝ කීයක් හරි දීලි වල මිලදී ගන්න. ඉතින් මේ බර්ඩ් පාක් එකේ ඉන්න කුරුළු විශේෂ සියලුම විශේෂ පිට රටවල් වලට ආවේනික කුරුළු විශේෂ ලංකාවේ උන්නේ මේ. ඉතින් මේගොල්ලෝ විශාල මුදලක් වෙනවා මේ කුරුල්ලෝ මෙහෙට ගෙනල්ලා ඇති කරනකොට ලොකු වියදමක් යනවා. ඒ වගේම මේගොල්ලන්ට දෙන කෑම ಜಾති ඒවත් ලොකු වියදමක් යනවා. සන්ෆ්ලවර් ඇට ඊට පස්සේ බඩිරුම් වගේ දේවල් දෙනවා. ඊට පස්සේ පළතුරු දෙන්න ඕනි. පළතුරුත් නරක් වෙච්ච නැති, සවුත්තු නැති, ඒව එහෙම නැති හොඳ පළතුරු තමයි මේගොල්ලන්ට දෙන්න ඕනි. මේගොල්ලන්ට දෙන වතුර පවා උණු කරලා නිවලා දෙන වතුර තමයි මේගොල්ලන්ට බොන්න දෙන්නේ. ඉතින් ඒ විදිහට පරිස්සමෙන් ඇති කරන්න ඕනි. මොකද විශේෂයෙන් පිට රටවල් වල හැදිච්ච කුරුළු විශේෂ නිසා ඒක විශේෂයෙන් මේගොල්ලෝ හොයලා බලනවා. ඔයගලන්ට මේ තනින් තන මේ දාලා තියෙන කූඩු හදන්න අවශ්‍ය කරන දේවල් මේගොල්ලෝ ඒව අරන් යනවා. හරි. අරන් ගිහිල්ලා මේ උඩ කූඩු හදනවා. එතන ඒගොල්ලෝ කූඩු හදලා තියෙනවා. කූඩු හදලා මේගොල්ලෝ ඒකෙම විතර දානවා ඇති. මේ ඉන්නේ ෆ්ලෙමින්ගෝ වර්ගයක්. මේගොල්ලෝ ග්‍රේටර් ෆ්ලෙමින්ගෝ කියලා තමයි හඳුන්වන්නේ. අර ඉස්සෙල්ලා අපි දැකපු ඇමරිකන් ෆ්ලෙමින්ගෝ වගේම තමයි
ඒ විදිහම ආහාර ඒ දේවල් හැම දෙයක්ම එකම තමයි. මේගොල්ලන්ගෙත් අරගොල්ලන්ට වැඩිය පාට පොඩ්ඩක් වෙනස්. අනික මේ ෆ්ලෙමින්ගෝ වර්ගවල මේ හොටේ තියෙනවා පොඩි පෙරණ එකක් වගේ එකක්. ඒකෙන් තමයි මේගොල්ලෝ මඩෙන් මේ කූනිස්සෝ ඒ වගේ අර චූටි චූටි සත්තු මේවට ආහාරයට ගන්න අය වෙන් කරලා ගන්න. එන්නත් ඉවරයි. මම ඉස්සර ගැදලා තියෙනවා. දැක්ක නේද? මේ ඉන්නේ ලෝකේ ලොකුම කුරුල්ලා විදියට හැඳින්වෙන සතා. ඉතින් පැස්පරා තමයි ලෝකේ ලොකුම කුරුල්ලා විදියට හැඳින්වෙන්නේ. මම කැමරාවටත් ඇන්න. මේගොල්ලන්ට හයියෙන් දුවන්නත් පුළුවන්. නේද? පැස්පරා මේ පැස්බරාලා ලෝකේ ඉන්න ලොකුම පක්ෂී විශේෂය වගේම ලෝකේ ගොඩබිමේ වේගයෙන්ම දුවන්න පුළුවන් පක්ෂියා විදිහටත් හැඳින්වෙන්නේ මේ පැස්බරාම තමයි. ඉතින් මේගොල්ලන්ට පැයට කිලෝමීටර් 70ක් වගේ වේගයෙන් දුවන්න පුළුවන්. ඒ වගේම මේගොල්ලෝ ලෝකේ ලොකුම බිත්තර දාන සතා විදිහටත් හැඳින්න්නේ පැස්බරා තමයි. නැගෙනහිර සහ දකුණු අප්‍රිකාවේ තමයි මේගොල්ලෝ වැඩි හරියක් ජීවත් වෙන්නේ. ඉතින් මෙහෙත් ඉන්නවා ගොඩක්. මෙතන 3 දෙනෙක් ඉන්නවා, මෙතන දෙන්නෙක් ඉන්නවා, අරහෙත් ඉන්නවා. පැස්බරාලා ගොඩක් ඉන්නවා මේ. කෑම එහෙම හදන තැන බඩ ඉරුන් කෙසෙල් ඔක්කොම අලුත්ම ඒවා පළතුරු වර්ග යාලා තමයි කෑම හදන්නේ. මේ ඉන්නේ ඕගොල්ලෝ අපි කවුරුත් දන්න ලව් බර්ඩ්ස් විශේෂ එහා මෙහා ඉන්නවා. ඒගොල්ලන්ට ඉන්න පුංචි හට්ටි වගේ ඒවා හදලා එහෙම කරලා දීලා තියෙනවා. එක එක පාට එක එක වර්ගවල ලව් බර්ඩ්ස්ලා මෙතන ඉන්නවා. බලන්න මේ කොණ්ඩේ උඩ තියෙන ලස්සන ඈ ලස්සන තියෙන කොණ්ඩේ උඩ. මෙයාව දැක්කම මොකද්ද මතක් වෙන්නේ? ළඟටම එනවා. එයාව දැක්කම සයුරේ ජීවිත නැව පෙරලි මුතු සොයනා අය කොයිද මතක වෙනවනේ. ඒ ගිරව තමයි ඒ ඉන්නේ. මේකේ ඉන්නේ සුදු හංසයා කියන එක්කෙනා. මේගොල්ලන්ට ශබ්ද නිකුත් කරන්න බෑ. කිසිම ශබ්දයක් නිකුත් කරන්න බෑ. ඒගොල්ලෝ ගොළු විශේෂයක් විදිහට තමයි හැඳින්වෙන්නේ. මෙතන ඉන්නේ කළු හංසයා. මේගොල්ලන්ගේ විශේෂත්වය තමයි මේගොල්ලෝ බිත්තර රකින්නකොට ගෑනු සතයි පිරිමි සතයි මාරුවෙන් මාරුවට බිත්තර රකින්න. ඒ වගේම මේගොල්ලෝ මහද්වීප අතර පියාඹනවා. ඒ එක දේශගුණික කාලවලදී ඒගොල්ලෝ මහද්වීප අතර පියාඹන පක්ෂියෙක් තමයි මේ ඉන්නේ. අපි කුරුල්ලන්ට කැම දෙන්න යනවා නම් විශේෂයෙන් මැකෝ ලයින් එකට යනවා නම් අනිවාර්යයෙන්ම ඔර්ලෝසු මාල ඒ වගේ දේවල් තියෙනවා නම් ඒ හැමදේම ගලවන්න ඕන. අපි දැන් ටිකට් දෙකක් ගත්තා. එක්කෙනෙකුට රුපියල් 1000ක් වෙනවා කැම දෙන්න යන්න. ඉතින් 1000ක් දීලා අපි දෙනකට ටිකට් දෙකක් ගත්තා. දැන් ඇතුළට යන්න හදන්නේ. ඊට කලින් අර ටික කරන්න ඕන මාල ඒ ඔක්කොම ගලවලා තමයි අපිට ඇතුළට යන්න වෙන්නේ. ගිහිල්ලා බලමු. අතන බෝඩ් එක ගාඩ. මේගොල්ලන්ට කැම දෙන්න ආවේ අපි. කැම අරන් එන්න ඕනේ. ගොඩක් බරයි මේගොල්ලෝ. මාට බරයි. කනවා මේ අත්ති ඔක්කොම.
ඇඟිල්ලක් එහෙම හැපුණොත් ඉතින් ඉවරයි. ඒකේ නම් ලොකුට වගේ ඇඟිල්ල ගෙලිලා ඉන්නේ. Nu alla nama. Kapatu lesuk kami. Kapatu lesuk kami. Iya, janda. Yanne. ගෙදර නම් යන්නට තින්නේ නැති ඉන්නේ. ඉවරයි දෙන්න. මම ලං කරගත්තා නම්. ලං කරගන්න. අත්තලං. අපි දැන් කුරුල්ලන්ට කෑම දීලා ෆොටෝස් අරන් වීඩියෝස් අරන් ආවා. ඉතින් දැන් අපි ගෙනිච්ච ඒවට දාලා ගියට ආයි දාගන්න ඕන. ඒගොල්ලෝ කපනවා. පොටේ හරි තියුණුයි. ඇට අර සන්ෆ්ලවර් ඇට තමයි සීඩ් තමයි දුන්නේ ඒගොල්ලන්ට. ඒවත් ඒගොල්ලෝ කඩලා මදේ තමයි කන්නේ. ඒකෙන් ටක් ගාලා අල්ලා කඩනවා. ඉතින් අපේ අතක් එහෙම අහුනොත් එහෙම ඉතින් හතියට අහුනොත් කපලා යනවා ඉතින්. නමුත් මේගොල්ලෝ අර ගොඩාක් මේ මිනිස්සුත් එක්ක ඉඳලා හුරු නිසා එහෙම කරන්නේ නැහැ. ඒ කියන්නේ ඇල්ලුවත් දැන් මගේ ඇඟිල්ල ඇල්ලුවා ඒ වගේ කවුරුත් අදට අල්ලන්නේ නැහැ ලාවට ඇල්ලුවේ. ඒගොල්ලෝ අර එහෙම යන්න හදනකොට චුට්ටක් නියපොත්තරෙන් පොඩ්ඩක් සමහරලාට හිරනවා මගේ මෙන්න මෙතන ඇල්ලුවා මේ චුට්ටක් ඒක මේ වෙලා තියෙනවා. තීරලා තියෙනවා. ඒ ලොකු ඩැමේජ් එකක් වෙන්නේ නැහැ. මේ ඔන්නෝ තමයි ඒකස්සට ගියාම වෙන්නේ. බය නැතුව ඉන්නයි තියෙන්නේ. ඒක බයයි නම් මේ ඕගන්ට එතන මෙහා පැත්තේ තියෙන පොඩි කුරුල්ලෝ ඉන්න එක. ඒකට මෙහා පැත්තේ මැකෝලා නෙමෙයි වෙන જાතියක්. ඒගොල්ලෝ ගාවට යන්න පුළුවන්. පොඩි අය එහෙම යනවා නම් එතනට යන එක තමයි හොඳ. තවගන්ට එතනම මෙහා පැත්තෙන් කුරුල්ලන්ට කෑම දීලි වෙලා අපිට කෑම කන්න පුළුවන්. කෑම මොන හරි බොනවා නම් ඒ වගේ දේවල් කරගන්න. ඊට පිටුපස්සේ කැන්ටින් එකක් තියෙනවා. කෑම හොඳට තියෙනවා මේකේ. අපි බොන්න ජූස් එකක් ඕඩර් කරා. බලමු මේක තව ටිකකින් එයිද. මේ ඉන්නේ ටුකෝ ටුකන් කියන කුරුල්ලා. පේනවද? හරි ඉන්නේ. මෙයාගේ දිග හොටයක් තියෙන්නේ සාමාන්‍ය මෙයා කන්නේ කුමිසත්තු කනවා පළතුරු කනවා ඒ වගේම මේ ඒක පොයි කුරුල්ලන්ගේ බිත්තරක් කනවා මෙයා. ඒ බිත්තර එහෙම කන්න ඇතුල් වල තියෙන දේවල් කන්න තමයි මෙයාට මෙයාගේ හොටේ දිගට හැදිලා තියෙන්නේ. ඒ වයින් අර සාමාන්‍ය කුරුල්ලෙකුට කන්න බැරි තරමේ ඇතුළක තියෙන කෑම જાති ගොදුරු ඒ වගේ දේවල් මෙයාට කන්න පුළුවන්. ඔන්න ඔය විදිහට අපි අද අපේ ලංකාවේ වටේ යන ගමනේ 7 වෙනි දවසේ හම්බන්තොටට ආවා. හම්බන්තොට කුරුළු වෙන තමයි අපි දැන් බැලුවේ. ආසියාවේ දකුණු ආසියාවේ තියෙන ලොකුම කුරුළු වෙන මේකේ ලංකාවේ පක්ෂීන් නෙමෙයි වෙන රටවල් වල ඉන්න පක්ෂීන් තමයි ගෙනල්ලා ඇති කරන්නේ බෝ කරන්නේ ඒ දේවල් කරන්නේ මේකේ. ඉතින් ටිකට් එක 900යි කුරුල්ලන්ට කෑම දෙන්න නම් 1000යි. අද දවස් වෙනකොට මේක සමහරට වෙනස් වෙන්න පුළුවන්. ඉස්සර 350යි තිබ්බ ටිකට් එක. ඉතින් ඔයගොල්ලොත් එන්න ඇවිල්ලා බලන්න හම්බන්තොට. මේක පාඩු නෑ ඇත්තටම ටිකට් එක ඒ ගානට අරගෙන මේක බැලුවා කියලා පාඩුවක් වෙන්නේ නෑ. මොකද ලස්සන කුරුල්ලෝ ගොඩාක් මේකේ ඉන්නවා. ඉතින් අනික් කාරණේ තමයි ඔයගලන්ට සමහර අයට හිතෙන්න පුළුවන් මේ කුරුල්ලෝ ගෑනලා කූඩු කරලා උන්ට නිදහස නෑ එහෙම කියලා හිතෙන්නත් පුළුවන්. සමහර ලෝකෙක එක මත තියෙනවානේ. ඉතින් පරිසරවේදියෙක් විදිහට නැතුව සංචාරකයෙක් විදිහට ඇවිල්ලා බලන්න බලන කෙනෙකුට මෙතන හොඳ තැනක්.
මේගොල්ලෝ කූඩු කරලා ඉන්නවා තමයි. නමුත් මේගොල්ලොන්ව පිට රටවල් වලින් ඒ කූඩු කරලා හිටපු සත්තුම ඒගොල්ලන්ගේ බිත්තර වලින් හැම්බෙච්ච පැටව් ඒගොල්ලෝ මෙහෙ ගෙනල්ලා ආපහු බිත්තර දාන විදිහට හදලා ඒ කියන්නේ ජෝඩු ගෙනල්ලා මෙහි පැටව් හදලා මෙහෙට හරියන විදිහට තමයි ඒගොල්ලන් හදලා තියෙන්නේ. ඉතින් ඒගොල්ලෝ මේ පරිසරයට හුරු වෙලා තියෙන්නේ. දැන් මැකෝ ගිරව වුණත් මේ ගොඩක් මේ ඒගොල්ලන් හොට එහෙම ගොඩක් හයිය ඕනි දෙයක් කපන්න පුළුවන් සතෙක්. ඉතින් කොයි වෙලාවකවත් මේගොල්ලෝ මේ ගිරව් මේ අපිව එහෙම කපන සයිස් එකට එහෙම අල්ලන්නේ නැහැ. දැන් අතන මැකෝ ගිරවත් මේ මගෙත් ඇල්ලුවා එහෙම ලාවට අල්ලලා ඒගොල්ලෝ අතාරිනවා. දැන් අපි ගෙදර බල්ල පූස් හදනවා වගේ අපි ගෙදර බල්ලෙක් හැදුවාම ඒගොල්ලෝ ඇවිල්ලා අපිව හපනවා වුණාට ලොකු හැපීමක් කරන්නේ නැහනේ. ඉතින් ඒ වගේ තමයි මේගොල්ලෝ ඒ පරිසරයට ඒ විදිහට හුරු වෙලා හැදිච්ච සත්තු. ඉතින් ඕගොල්ලොත් එන්න පරිසරවේදියෙක් විදිහට නෙමෙයි සංචාරකයෙක් විදිහට ඇවිල්ලා බලන්න කියන ආරාධනය කරන ගමන් අපි මෙතනින් සමු අරගෙන යනවා.